අයිබෝන් Dilshan Pro SL Youtube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලව. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ අර notification එකක් විදිහට ළඟටම ලබා ගන්න පුළුවන්. ඉතින් අද මම කියන්නේ කොහොමද emulators නැතුව PC එකෙන් WhatsApp call ගන්න කියලා. මේකට ඔයගලන්ට ඕන වෙන්නේ WhatsApp desktop කියන application එක. ඒක ඔයගලන්ට පුළුවන් ඒක Google එකට ගිහිල්ලා මේ විදිහට whatsapp.com/download කියලා search කරලා මේ විදිහට download කරගන්න. එහෙම නැත්නම් ඔයගලන්ට Microsoft account එකක් තියෙනවා නම් Microsoft Store එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මෙතන get කියලා ඔයගලන්ට බටන් එකක් පෙන්නලාදී ඒක click කරලා download කරගන්න. ඉතින් ඒක download කරගත්තට පස්සේ ඔයගොල්ලෝ WhatsApp එක install කරලා මේ විදිහට open කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට QR code එක. ඉතින් අපි බලමු කොහොමද මේක scan කරගන්න කියලා. ඔයගලන්ට පුළුවන් mobile phone එකේ මේ විදිහට WhatsApp එක open කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩ ඔයගලන්ට බලා ගන්න පුළුවන් menu icon එක. මෙන්න ඒකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ WhatsApp web කියන එකට එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ විදිහට link a device කියලා පෙන්නයි. එන්න ඒකට තමයි ඔයගොල්ලෝ click කරගන්න ඕනේ. මේ විදිහට මම ඒකට click කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට QR code එක scan කරගන්න. ඊට පස්සේ මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මගේ මොබයිල් ෆෝන් එකේ තියෙන WhatsApp එක මේකට link වෙලා තියෙනවා. ඒ වගේම මෙතන මොබයිල් ෆෝන් එකේ යට බලා ගන්න පුළුවන් මේක මොකකටද connect වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට Windows active කියලාත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගලන්ට මේකට log out කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එකපාරක් click කරලා මේ log out කියන බටන් එකේ. මම දැන් මේක log out කරන්නේ නැහැ. ඉතින් අපි බලමු දැන් කොහොමද මේකෙන් call එකක් ගන්න කියලා. ඔයගලන්ට පුළුවන් මේ විදිහට කැමති number එකක් select කරගන්න. ඊට පස්සේ අපිට මේකේ කිසිම දෙයක් වෙනස් කරන්න දෙයක් නැහැ. ඔයගලන්ට මේ විදිහට පේන උඩ voice call සහ video call කියලා icon දෙකක්. මේ විදිහට තමයි ලේසියෙන්ම call ගන්න WhatsApp එක හදාගන්න. ඉතින් අපි බලමු මේක call ගන්න පුළුවන්ද කියලා. මම මේ විදිහට call එකක් ගන්නවා. මේ විදිහට ඔයගලන්ට පුළුවන් WhatsApp web වලින් call එක ගන්න voice call එකක්. අපි බලමු දැන් video call එක කොහොමද ගන්න කියලා. ඔයගලන්ට මෙන්න මේ video call කියන icon එක උඩ එකපාරක් click කරගන්න. මෙන්න මේ විදිහට video call කියන icon එක උඩ click කරාට පස්සේ video එකත් on වෙලා ඔයගලන්ට මේ විදිහට call එක යනවා බලා ගන්න පුළුවන්. මම දැන් මේක cut කරනවා. මේ විදිහට තමයි ලේසියෙන්ම WhatsApp web වලින් call ගන්න. ඉතින් ගොඩ දෙනෙක් WhatsApp web මේ feature එක දන්නවා ඇති, සමහර දන්නේ නැතුව ඇති. ඉතින් emulator දාගන්න ඕනේ නැත්නම් WhatsApp වලින් call ගන්න PC එකේ. ඉතින් මම හිතනවා අනිවාර්යෙන්ම මගේ වීඩියෝ එක ඔයගලන්ට වටිනවා කියලා. තාම මගේ channel එක subscribe කරලා like කරලා share කරලා එකතු වෙලා නැත්නම් පළල දෙන්න අතපස් subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. යාළුවන්ට මේ වීඩියෝ වටිනා නම් අනිවාර්යෙන්ම share කරලා like කරලා comment කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න.